කොමඩෝ මකරා කියන මේ සතා ඇත්තටම මෙච්චර භයානකද? එහෙනම් අපි අද ඒ ගැන දැනගනිමු. කොමඩෝ මකරා නැත්තම් කොමඩෝ කබර ගොයා ලොව වෙසෙන විශාලතම කටුසු වර්ගයට අයත් ජීවියා වෙනවා. ප්‍රධාන වශයෙන් මොහු ඉන්දුනීසියාවට අයත් කොමඩෝ දූපතේ ජීවත් වෙනවා. මීටර් 3කට වඩා විශාලව වැඩෙනවා. මොහුගේ මුඛයේ මාරාන්තික බැක්ටීරියාවක් පවතිනවා. ඒ වගේම තමයි ගොදුරකට පහර දීමේදී මේ බැක්ටීරියා පහරට ලක්වන සතාගේ සිරුරට මේවා ඇතුළු වී දින කිහිපයකින් පසු ආසාදනය වී ගොදුර දුර්වල වී ඇද වැටෙනවා. එම අවස්ථාවේදී මෙම කබර ගොයා පැමිණ ගොදුර ගිල දමන බවයි සත්ව විශ්ලේෂකයන් පවසන්නේ. සාමාන්‍ය කබර ගොයින්ගේ කේටයද විෂ සහිත වන බවයි අපි දන්නේ. එහෙනම් මේ ගැන තවත් දන්න දේවල් තියෙනවා නම් කමෙන්ට් එකක් විදියට එකතු කරගෙන යන්නත් අමතක කරන්න එපා. මෙවැනි වැදගත් වීඩියෝ ඉදිරියටත් නැරඹීමට නම් විශ්ව තොරතුරු YouTube channel එක subscribe කර බෙල් අයිකනයද ක්ලික් කරන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්..